සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න දන්නේ ගෙදරදීම හදාගත්තු chicken meatballs වලින් කොහොමද meatballs dewal එක හදාගන්නේ කියලා. අපි මුලින්ම බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ dewal එක හදාන්න ලෑස්ති කරන තියෙනවා meatballs 7-8ක් විතර. මම meatballs හදාගත්ත වීඩියෝ එක මම කලින් කරලා තියෙන්නේ. මම ඒකේ වීඩියෝ link එක පල්ලා description box එකේ දාලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් ඒ link එක කරා කොහොමද ගෙදරදී meatballs හදාගන්නේදී බලා ගන්න. ඊට අමතරව අවශ්‍ය වෙනවා රට ලුණු, මාළු මිරිස්, සුදු ලුණු, ඉඟුරු, අමු මිරිස්, කැරට්ස්, ලීක්ස් දැන් බද කොටස කෑලි වලට කපාගෙන තියෙන්නේ. කෑලි මිරිස් මේසන් දෙකක් විතර, සෝයා සෝස් තේ දෙකක් විතර, චිලි ටොමැටෝ සෝස් එකෙන් අවශ්‍ය වෙන මේසන් දෙකක් තුනක් විතර, ලුණු කුඩු, බේ ලීව්ස්, ඒත් එක්කම තෙල්. මෙන්න මේ දේවල් ටික තමයි ඕනේ මේ dewal එක හදාගන්න. අපි දැන් බලමු කොහොමද මේ meatball dewal එක හදාගන්නේ කියලා. මුලින් මේ වගේ වොක් එක ලිපේ තියාගෙන ඒකට තෙල් දාගෙන හොඳට රත් කරගන්න ඕනේ. තෙල් ටික රත් වුණාට පස්සේ මම බේ ලීව්ස් කොලයක් දාගෙන මේක පොඩ්ඩක් ෆ්‍රයි කරගන්නවා. මේ බේ ලීව්ස් ෆ්‍රයි කරගන්නකොට මේ බේ ලීව්ස් වලින් සුවඳ ඒ වගේම හොඳ රසක් මේ තෙල් වලට උරා ගන්නවා. ඒතකොට මේ dewal එකට හොඳ රහක් එනවා. බේලිස් කොලස් ෆ්‍රයි වුණාට පස්සේ දැන් මම ඊළඟට මේකට meatballs ටික දාගෙන මේ meatballs ටික රන් ඔන් පාර වෙනවා ෆ්‍රයි කරගන්නවා. විනාඩි 2-3ක් විතර ගියාට පස්සේ මම මේ බේලිස් කොලේ අයින් කරගන්නවා. මොකද මම මේ බේලිස් කොලෙන් තව දුරටත් මට ප්‍රයෝජනයක් නැහැ මේක තියාගන්න එක. දැන් meatballs ටික හොඳට ෆ්‍රයි වෙලා තියෙන්නේ. දැන් මම ඒකට දාගන්නවා ඉඟුරු, සුදු ලුණු, අමු මිරිස් සහ රට ලුණු දාගෙන මේක විනාඩියක් විතර පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ. ලුණු ටික විනාඩිය ෆ්‍රයි වුණාට පස්සේ ඊට පස්සේ මම දාගන්නවා කැරට්, මාළු මිරිස්, ලීක්ස්, තක්කාලි, කෑලි මිරිස්, ලුණු කුඩු, චිලි ටොමැටෝ සෝස් එක, සහ සෝයා සෝස් දාගෙන දැන් මේක විනාඩියක් 2ක් විතර ගින්දර වැඩි කරගෙන හොඳට ෆ්‍රයි කරගන්න ඕනේ. එතකොට තමයි මේ සෝස් එක හොඳට කුක් වෙලා මේ meatballs වලට හොඳට රස උරා ගන්න. බේරි විනාඩි 2ක් විතර කුක් කරගත්තට පස්සේ අපි දැන් meatball එක ලෑස්ති. අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි රසවත් විදිහට ගෙදරදීම හදාගත්තු chicken meatballs වලින් meatballs dewal එක හදාගන්න. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. නැවත වීඩියෝ එකක් හම්බ වෙනතුරු සුබ දවසක්.